අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ හැමෝම දන්න කොමන්ම කෑමක්. හැබැයි මං අද හදන විදිය ටිකක් වෙනස්. බිත්තර කරි එකක් හදන්න යන්නේ අද. හැබැයි මේක ඇවිල්ලා අපි අර හැමදාම හදන තම්බලා සුදු හොදියට දාලා හදන බිත්තර කරි එකක් නෙමෙයි. මේක තක්කාලි බේස්ඩ් කරි එකක්. බිත්තරේ තක්කාලි සෝස් එකේ එහෙම නැත්නම් ඒ තක්කාලි කරි එකේ පෝච් වෙනවා. ඔයගොල්ලෝ බලන්නකෝ කොහොමද මේක හදන්නේ කියලා. හරි ඉන්ටරෙස්ටිං. මමත් මේක ඉගෙන ගත්තේ ඉන්දියන් එක්කෙනෙක්ගෙන්. සාමාන්‍ය කරි එකකට සාමාන්‍ය බිත්තර කරියට වැඩිය ගොඩක් රසයි මේක. අපි ඉන්දියාප්ප එක්ක හෝ බත් එක්ක හෝ පරාටා රොටි ඕන එකක් එක්ක මස් මාළු කන්න නැති කෙනෙක්ට වුණත් මේක එන්ජොයි කරන්න පුළුවන්. බලමු මොනවද ඕනේ කියලා. ඉඟුරු සුදු ලූණු රම්පේ කරපිංච ටිකක්. මම මේක චුට්ටක් හෙල්දි කරගන්න හදනවා. ඒ කියන්නේ ගුණ කරගන්න හදනවා. මම කතුරු මුරුංගා කොළ ටිකක් ගත්තා. තව ෆ්ලේවර් එකට කොත්තමල්ලි කොළ, තක්කාලි, බිත්තර අවශ්‍යයි. ලුණු ගම්මිරිස්, කහ, අමු තුන පහ. ඔයගලන්ට මේක රිප්ලේස් කරන්න පුළුවන් ගරම් මසාලා එක. ගරම් මසාලා නැත්නම් අමු තුන පහ කමක් නැහැ. මිරිස් කුඩු, අබ ටිකක්. මේ අබ සමහරක් අය කැමති නැහැ අබ ඇට හැපෙනකොට. කැමති නම් මස්ටර්ඩ් පේස්ට් අබ පේස්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒක ගත්තාම පොඩ්ඩක් ඇඹුල් ගතිය වැඩියෙන් ඉස්සරහට එනවා. මං ටෙම්පරාදු කරගන්න අබ ඇට ගන්නවා. බලමු හදන විදිය. ඉස්සෙල්ලම අපි ලූණු කපාගෙන ඉමු. මේකට සාමාන්‍යයෙන් අපි ටෙම්පරාදුවකට පොඩ්ඩයිනේ ලූණු පාවිච්චි කරන්නේ. මම මේකට ලූණු ටිකක් වැඩියෙන් පාවිච්චි කරනවා. ලූණුයි තක්කාලි ටිකක් වැඩියෙන් අවශ්‍යයි. පෙන්නනම් කොහොමද කරන්න කියලා. ලූණු දිගට හීනියට දිගට කපා ගන්න මේ අතට. ලූණු ගෙඩි 3ක් විතර මං ගන්නවා. මං බිත්තර 6ක් පාවිච්චි කරනවා. මොකද මට අද හම්බෙලා තියෙන පොඩි බිත්තර. ලොකු බිත්තර ඕගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරන්න. මගේ බිත්තර ප්‍රමාණයට මං ලුණු ගෙඩි 3ක් පාවිච්චි කරනවා. තක්කාලි ගෙඩි සාමාන්‍ය මැද සයිස් ඒවා 5ක්. මේකේ තක්කාලි ගන්න හොයාගන්න ඕගලන්ට තක්කාලි ගණන් නම් එහෙම නැත්නම් ගොඩක් තක්කාලි කන්න අකමැති නම් ටොමාටෝ පියුරේ උනත් පාවිච්චි කරන්න පුළුවන්. ටොමාටෝ පියුරේ ගන්නවා නම් හැබැයි රහ බලන්න හැම වෙලාවෙම පොඩ ඇඩ් කරන්න. ගොඩක් එකපාරට දාගන්න එපා. මුතු ගොඩ සැර ටේස්ට් එකක් එනවා. මේක ටෙම්පරාදු කරගන්න ඔයගොල්ලෝ කැමති නම් බටර් හරි මාජරින් හරි පාවිච්චි කරන්න. මම අද තෙල් පාවිච්චි කරනවා. ටික මං හීනියට කපා ගත්තා. ඉඟුරු සුදු ලූණුත් කපා ගත්තා. ඉඟුරු මං පොඩි කෑලි වලට කපාගෙන සුදු ලූණු පොඩ්ඩක් අර හීනි පෙති කපා ගත්තා. තක්කාලි පුළුවන් තරම් පොඩියට කපා ගන්න. ඔයගොල්ලෝ ටොමැටෝ පියුරි පාවිච්චි කරනවා නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් තක්කාලි පාවිච්චි කරනවා නම් හොඳ ඉදිච්ච තක්කාලි පුළුවන් තරම් හීනියට කපා ගන්න. එතකොට තැම්බෙන යන වෙලාව අඩුයි. නැත්තම් ටිකක් වෙලා යනවා මේක soft වෙලා අර බෙරි වෙන්න වගේ. හරි මේක කරන අතරේදී අපි තෙල් රත් වෙන්න දාගමු. මේක මං කිව්වා මේ කරි එක ඉන්දියාප් බාත් ඕන එකක් එක්ක කන්න පුළුවන්. පාන් එක උනත් හරි රහයි. සමහරක් අය ආසයි මේක මේ උදේට බ්‍රෙක්ෆාස්ට් වලට ගන්න.
අපේ රාජ්‍ය රත් වෙලා තියෙන්නේ. මම තෙල් මේස හැඳි දෙකක් විතර දාගන්නවා. කරපිංචයිති දෙකක් විතර ගන්නවා. ඔගොල්ලෝ කරපිංච දාගන්න අකමැති නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් මම ආසයි. පරිස්සමෙන් කරපිංච හැම දානකොට උණු තෙල් වලට අබ මේ තේ හැඳි දෙකක් මම මේකට ලුණු ටික දාගන්නවා. එල්ල මේකට මම ලුණුයි ගම්මිරිස් ටිකක් දාගන්නවා. ලුණු තේ හැඳක් විතර, ගම්මිරිස් තේ හැඳි කාලක් විතර. ලුණු මදි නම් පස්සේ අපි දාගමු රහ බලලා. අට මේ ලුණු ටික ගොඩක් බැදෙන්න ඕනේ නැහැ. ඒකයි මම ලුණු ටික මගදී දාගත්තේ. සාමාන්‍යයෙන් ලුණු වලට ලුණු දාගත්ත ගමන් සොෆ්ට් වෙනවා, අර වතුර උනනවා. ඒක මට ප්‍රශ්නයක් නෑ, මොකද අපි කොහොමත් වතුර පස්සේ දාගන්නවා. මේකට ඉඟුරු සුදු ලුණු ටික දාගන්න. මං සුදු ලුණු බික් 3ක් විතර ගත්තා. ඉඟුරු අඟල් භාගයක් විතර කෑල්ලක් ගත්තා පොඩියට කපලා. ලුණු ටික චුට්ටක් බැදීගෙන එනකොට නිකන් ලාදුඹුරු පාට වගේ වේගෙන එනකොට අපි තක්කාලි ටික දාගමු. තක්කාලි ටික හොඳට තැම්බෙන්න දෙන්න. හොඳට සොෆ්ට් වෙලා බෙරි වෙලා යන්න ඕන. අපි ඒ අතරේදී කහ මම මේක දැන් මම ඉගෙන ගත්ත ඉන්දියන් කෙනෙක්ගෙන්. ඒගොල්ලෝගේ ෆ්ලේවර් එකට ගරම් මසාලා ඒ වගේ දේවල් දාගන්න. මම අපිට අපේ පැලට් එකට පොඩ්ඩක් හුරු වෙන විදිහට හදාගන්න යද. කහ තේ හැඳි භාගයක් විතර, අමු 3-5 තේ හැන්දා, මිරිස් කුඩු. මේක ඕගොල්ලෝගේ මිරිස් රසයේ ප්‍රමාණයට දාගන්න. මම මිරිස් කුඩු හැඳි දෙකක් විතර දාගන්නවා. අපි මේක බ්‍රේක්ෆාස්ට් වලට වගේ ගන්නවා නම් ගොඩාක්ම මිරිස් කන්න බෑනේ උදේ පාන්දර. ඒ නිසා අඩුවෙන් දාගන්න. මම කිව්වා මම මේකට කතුරු මුලුංගා කොළයි ෆ්ලේවර් එකට කොත්තමල්ලි කොළ දාගන්න. කොත්තමල්ලි කොළත් අත්‍යවශ්‍ය නැහැ. නමුත් මම ආසයි ඒ රසට. අපි කොත්තමල්ලි කොළ ටික දාගන්නේ අන්තිමට. මම මේකේ නැට්ට ගන්නවා. යට නාරටි හරිය. මේක හොඳට හොද ගන්න. හොදලා මුල අම් කරන්න. නැටි හරිය ගන්නවා. මම කොළ ටික ඉතුරු කර ගන්නවා අන්තිමට දාගන්න. ඔයගලන්ට පේනවා දැන් තක්කාලි ටික හොඳට සොෆ්ට් වෙලා තියෙන්නේ. වතුර කෝප්ප 1/2 විතර. මේකට පොඩ්ඩක් ග්‍රේවි එක ඕන. මොකද මම කිව්වා බිත්තරේ අපි මේ ග්‍රේවි එකේ තමයි පෝච් කරන්න කියලා. ඒ කියන්නේ ඒක කඩලා තැම්බෙන්නේ මේ හොද්දෙන්. ආයි වතුර වල තම්බන්නේ නැහැ. ඒ නිසා මම තව වතුර චුට්ටක් දාගන්න මේකට. මිනිත්තු 10ක් විතර තැම්බුනාන් පස්සේ අපි බලමු කොහොමද බිත්තරේ දාගන්නේ කියලා. අපේ ග්‍රේවි එක දැන් ඇති. හොඳ ලුණුත් ගොඩක් දුරට සොෆ්ට් වෙලා තියෙන්නේ. මීට වැඩිය බෙරි කරගන්න ඕන නම් ප්‍රශ්නයක් නැහැ බෙරි කරගන්න. මම මේ ගානින් නවත්තනවා. අපි බිත්තර ටික දැන් දාගන්නවා. බිත්තර හැම වෙලාවෙම එකෙන් එක වෙනම කඩලා භාජනයකට දාලා බලන්න. සමහරක් වෙලාවට බිත්තරේ කාමදේ කඩා ගන්න එපා. ඒක තමයි ඒකේ කරි එකේ ලස්සන හිටින්නේ. හිමීට මේකේ ගින්දර සැර වැඩි කරන්න. මේක බොයිල් වෙන්න ඕන, උතුරන්න ඕන. උතුරන ගමන් හිමීට මේකට අතාරින්න. අපි ඔක්කොම බිත්තර ටික දාගත්ත මේකට. මේක දැන් වහලා චුට්ටක් වෙලා තැම්බෙන්න තියෙනවා. බිත්තරේ ෆුල් බොයිල් වෙන්න ඕනේ නැහැ. සම්පූර්ණයෙන් තැම්බෙන්න ඕනේ නැහැ. මේක තමයි මම කිව්වේ අර පෝච් කරනවා කියලා. ඒ හදපු ග්‍රේවි එකේ හදපු කරි එකේම ඒ දියර වලින් බිත්තරේ තැම්බෙන්නේ. දැන් අපි මිනිත්තු 3ක් විතර තිබ්බා.
ඔයගලන්ට පේනවා මේකේ බිත්තරේ දැන් සෙට් වෙලා තියෙන ග්‍රේවි එකේ. හැබැයි කහමදේ බුරුල් තමයි. මේකෙදි මෙතනදී මම මේක ඕෆ් කරගන්නවා. ඕෆ් කරලා මම කිව්වා මම අර මේ කතුරු මුරුංගා කොළ ගන්නවා කියලා. කතුරු මුරුංගා කොළ ටිකයි කොත්තමල්ලි කොළ ටිකයි ඉතින් දාගන්නවා. මම මේක මේ ඩිෂ් එකේමයි සර්ව් කරන්නේ. ආය අමුතුවෙන් වෙන භාජනයකට ආවර් කරන්නේ මොකුත් නෙමෙයි. එහෙම කරන්න ගියොත් බිත්තර ටික කැඩෙනවා. ඒ නිසා මේ ඩීසීඑම මම සර්ව් කරනවා. මේක පොඩ්ඩක් මිනිත්තුවක් විතර වහලා තියන්න කතුරු මුංගා කොළ ටික දැම්මෙන්න. ඔය කැමති නම් පොඩ්ඩක් විතර පොඩි ටීස්පූන් එකක් අරගෙන මේ කොළ ටික මේ අස්සට උබන්න. ඒකට ටිකක් දැම්මෙන්න. මේක තමයි මගේ poached egg curry එක. මම පෙන්නන්න ඔයගලන්ට එකක් කඩලා මේ බිත්තරේ කහමදේ ඇතුලේ තාම සොවා. රණි egg එක. මේ මගේ poached egg curry එක. ඔයගොල්ලෝ හදලා බලන්න, try කරලා බලන්න වෙනස් විදිහේ egg curry එක. ඔයගොල්ලෝ try කරලා බලන්න.